පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විෂන්කයා විශ්වාසනීය දැක්ම. දෙවනුව ඊයේ දිනේදී දැන් අපි සාහනයක් ලබා දුන්න බදුවලින් ඉදි කිරීමේ කර්මාන්තයට 24ක් තිබුණ බදු 14ට අඩු කළා. සාධිපති දේපල කොණ්ඩමෝනියන් ප්‍රොපර්ටිස් වල සම්පූර්ණ වැට් ඉවත් කළා. නමුත් ඒ කර්මාන්තය අයගේ මැසිවිල්ලක් ඇති වුණා. ඒ කර්මාන්තය සඳහා අත්‍යවශ්‍ය ගල් වැලි මැටි යනාදිය ප්‍රවාහනය කිරීමේදී විශාල ලෙස මිල ඉහළ යාමකට අදාළ වෙන විවිධ අක්‍රමිකතා රාශියක් ඇතිවීම තුළින් මේ කර්මාන්ත කරුවෝ පීඩාවට පත් වෙනවා කියලා. දැන් විශේෂයෙන් වෙන්නපුව දංකොටුව ප්‍රදේශවල මැටි කර්මාන්තයේ උණු කර්මාන්තයේ තියෙන ප්‍රදේශවල ඒ නිෂ්පාදකයන්ට අවශ්‍ය මැටි ටික ගෙනා ගන්න බැරි වීම තුළ ප්‍රවාහනය කරගන්න නොහැකියාව තුළ ඒ ප්‍රවාහනය සඳහා විශාල අයතා වියදම් රාශියක් දරන්නට සිදුවීම කරන කොටගෙන දහස් ගණනකට රැකී අවස්ථා අහිමි වෙන තත්ත්වයක් නිර්මාණය වෙලා තිබෙන බව ජනාධිපති වරණ අවස්ථාවේදී අතිගරු ජනාධිපතිතුමා වෙත විවිධ දුක්ඛ දෝමනස්ස ඒ ස්වයන් රැකියාවල නියුතු දේශීය කර්මාන්තකරු ඉදිරිපත් කරලා තිබෙනවා. ඊළඟට ඉඳිකිරීමේ කර්මාන්තයට අත්‍යවශ්‍ය දෙයක් වැලි සහ ගල් පරිසරික සංරක්ෂණය සඳහා අවශ්‍ය කිසිදු බලපත්‍ර ලිහිල් කිරීමක් කළා නැහැ. බොහොම පැහැදිලි. පරිසර සංරක්ෂණය සඳහා අවශ්‍ය කරන නීතිමය විධිවිධානවල කිසිදු ලිහිල් කිරීමක් කරලා නැහැ. ඒ නීති අකුරටම ක්‍රියාත්මක කරන්නට කියලා තියෙනවා. දැන් වැලි තොටුපොළෙන් වැලි ගොඩ දැමීම සඳහා බලපත්‍රයට වඩා වැඩිපුර වැලි ගොඩ දානවාද කියන එක පිළිබඳ ඉතාම දැඩි ලෙස ආරක්ෂක අංශ පොලිසිය සහ නීතිය ක්‍රියාත්මක කිරීමේ අංශ ක්‍රියාත්මක කරනවා. නමුත් ඒ වැලි ටික තොටුපොළෙන් පටවගෙන එන විට 10-15 පොලක ඒ ටික සඳහා බලපත්‍ර ලබා දීමේ ක්‍රියාවලිය තාවකාලික වශයෙන් අත්තිටුව බලනවා. මේ වැලි ගල් යනාදී මිල පහත වැටීමක් සිද්ධ වෙනවාද කියලා මේ පිළිබඳ කමිටොප්පත් කරලා තියෙනවා. මේ තීරණේ ඇති වෙන ප්‍රතිවිපාකයේ පිළිබඳ විමර්ශනය කළා. මේ කර්මාන්ත ව්‍යාපාරත් නොඇති පරිසරයත්ත් කිසිදු හානියක් නොවන පරිදෙන් මෙම කර්මාන්තයේ පවත්වාගෙන යාම පිළිබඳ මේ ඒ අදාළ සියලුම බලධාරීන්ගෙන් සමන්විත විශේෂඥ කමිටුවක් පත් කළා. ඒ පිළිබඳ විමර්ශනය කළා තමයි ලබන කැබිනට් මණ්ඩලයේදී ඒ තීන්දුව මේ ඊයේ දිනේදී ගත්ත තීරණය නිසා ඇතිවන ප්‍රතිඵලය පුළුල් ලෙස විමර්ශනය කරලා එහි ඇතිවන ප්‍රතිඵල අනුව තමයි මේ කැබිනට් තීරණය ස්ථිර ලෙස දීර්ඝකාලීනව ප්‍රවාහන ලිහිල් කරනවාද කියන තීන්දුව ගන්න. දැනට වහම ක්‍රියාත්මක වෙන පරිදි වැලි ගල් පස් ප්‍රවාහනය සඳහා පමණ බලපත්‍ර ලබා ගැනීම අවශ්‍ය නැහැ. ප්‍රවාහනයට පමණයි. හැබැයි වැලි ගොඩ දැමීමට ගංගාවල් නිම කිරීමට එහෙම කිසිදු අවසරයක් ලිහිල් කිරීමක් සිද්ධ වෙලා නැති බව බොහොම අවධාරණයෙන් යුතුව මම කියන්න කැමති. Breaking.lk.